අයිබෝල් නළුවනේ සුබ දවසක් ඔයාලට. ඉතින් මම අද වුණේ චූටි වීඩියෝ එකක් අරන් ආවා. චූටි කියන චූටිත් නෙමෙයි. ඉතින් මේක චුට්ටක් දික් වෙනවා වීඩියෝ එක. මොකද මේ පෙස්සන් ගැන කියන්න නෙවෙයි. මට වෙනන්න දැන් නැතිනම් මම මේක චුට්ටක් මේ බල වැඩ කියලා දෙන්නේ. ඉතින් මම අද කියන්න යන්නේ ඔයාලගේ අලුත් channel එකක් හරි මහක් කර දෙයක් කරන්න නැත්තම් දැන් හරියටම දැන් channel එක තියෙනවා නම් ඒ දේ දාන්න වීඩියෝස් නැත්තම් මොන හරි දෙයක් ඇත්තටම කරන්න නැත්තම් කරන්න පුළුවන් ideas ගැන තමයි මේ කියන්න යන්නේ. ideas 30ක් 25ක් 30ක් විතර මං ගාව තියෙනවා. ඉතින් ඒ හින්දා මම ඉල්ලා හිටනවා මොකද මේක වුමනා කෙනෙක් විතරක් මේක බලන්න. මොකද ඉන්නට 10 15ක් වීඩියෝ එක දික් වෙයි. ඉතින් ඒ හින්දා වුමනා කෙනෙක් විතරක් ඕන කෙනෙක් විතරක් ඒ කියන්නේ හිතන්න පුළුවන් කෙනෙක් විතරක් මේක බලන්න. අවසන් වෙනකම් බලන්න. ඔයාලට හිතා ගන්න බැරි තරම් idea තියෙනවා. ඒ හින්දා කැමති කෙනෙක් ඉන්නවනම් පටන් ගන්න හෙට ඉඳන් හරි කරන්න පුළුවන් දේවල් ඕන තරම් තියෙනවා. අවසන් වෙනකම් බලන්න කියලා මම ඉල්ලා හිටනවා. එහෙනම් ඔන්න මම කියන්න මොකද වීඩියෝ එඩිටින් ෆොටෝ එඩිටින් ඔය අන්බොක්ස් කරන ඒවා ජෝක් වීඩියෝ සින්දු දාන ඒවා ඒ වගේ ගොඩක් දේවල් කරාට ඉතින් ඒවා එච්චරම යුනික් වෙන්නේ නැහැ. මොකද හැමතැනම මේවා තියෙන හින්දා. ඉතින් YouTube එකේ බලුවන් පස්සේ ඕන කරන වීඩියෝ හොයාගන්න පුළුවන්. ඕන තරම් පුළුවන් තියෙනවා හොයාගන්න. ඕන තරම් කට්ටිය කරනවා ප්‍රෑන්ක් කරනවා ජෝක් කරනවා සින්දු දානවා. ඉතින් මම මේ කියන්න යන දේවල් ඔයාලට ඕන තරම් ideas තියෙනවා හොයාගන්න. හැබැයි මේ වගේ වීඩියෝස් ගොඩක් අඩුයි කරනවා. අනික කරන්නත් පුළුවන් ලේසියෙන්ම කරගන්නත් පුළුවන්. අවුරුදු 4-5ක් වුණත් ඉස්සරහට ඕන තරම් ඇදගෙන යන්න පුළුවන් තරම් ideas එනවා. හින්දා මම පටන් ගන්නම් වැඩේ. ආයෙත් කියනවා මේක අවසන් වෙනකම් බලන්න. උමනා කට්ටිය විතරක් අවසන් වෙනකම් බලන්න. එහෙනම් ඔන්න පටන් ගන්නවා. ඉතින් පළවෙනි එක තමයි නැති බැරි මිනිස්සු හොයාගෙන ගිහිල්ලා ඒ මිනිස්සු ගැන හොයන එක. තේරුණාද? ඉතින් පාරවල් වල හිඟා කරන කට්ටිය ඉන්නවා, චූටි ළමයියෙක් ඉන්නවා, ගෑනු අය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ගාවට ගිහිල්ලා එයාලට ඇයි මොකද උනේ? ඇයි කොහොමද මේ සත්‍යෙට වැටුනේ? එයාලගේ ගෙදර කට්ටිය කොහෙද? ගම කොහෙද? දෙමව්පියෝ කොහෙද? දරුවෝ ඉන්නවා නම් එයාලා කොහෙද ඉන්නේ කියන එක ඒ ගැන හොයලා ඒ ගැන ලෝකෙට සමාජයට ඉදිරිපත් කරලා ඒ ගැන කියලා දීලා ඒ වෙනුවෙන් උදව් කරන් ඉන්න මිනිස්සු හොයාගෙන ඔයාලා ජනප්‍රිය වෙනවා. මොකද ඔයාලගේ වීඩියෝ බලනවා. ඒ ඇත්තටම උදව් කරන් ඉන්න කට්ටිය ඕන තරම් හොයාගන්න පුළුවන්. ඒ වගේ අහිංසක මිනිස්සු හොයාගෙන ගිහිල්ලා එහෙම ඇත්තටම ගොඩක් අඩුයි. ඉතින් මේ හින්දා ඒ වැඩේ පටන් ගන්න පුළුවන් කාටද ඉතින් ලංකාවේ ඉන්න කෙනෙකුට අටකින් අයට ඒක කරන්න අමාරුයි. ඉතින් ඒ හින්දා ඒක කරන්න පුළුවන්. ඒක තමයි ඔයාලා ඉන්නේ අයිඩියා එක විදිහටම කියලා දෙන්නේ. ඉතින් ඒ වගේ මිනිස්සු එක්ක එකතු වෙන කට්ටිය වැඩි වෙනවා. එකතු වෙන කට්ටිය වැඩි වෙනවා. ඔයාලගේ වොච් ටයිම් හදා ගන්න පුළුවන්. දාන වීඩියෝස් විනාඩි 10 15 වීඩියෝ දැම්මත් බලන්න කට්ටිය ඕන තරම් ඉන්නේ. අවසන් වෙනකම් බලන කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලට තැනක් හදා ගන්න පුළුවන්. ඔයාගේ ඉක්මනින් channel එක grow කරගන්න පුළුවන්. ඉතින් දෙවෙනි එක තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඔයාලට කඩයක් හරි මහක් කර දෙයක් තියෙනවා නම් සපත්තු කඩයක් හරි ඉලෙක්ට්‍රොනික බඩු කඩයක් හරි මහක් කර වෙන දෙයක් තියෙනවා නම් ඉතින් ඒකේ තියෙන බඩු ගැන කියලා දෙන්න. තේරෙනවද? මහක් කරේ හිතන්නකෝ දැන් කඩයක් තියෙනකෝ ඉලෙක්ට්‍රොනික බඩු කඩයක්. ඒක තියෙනවා මහක් කරේ වොෂින් මැෂින් එකක් ගැන හරි බ්ලෙන්ඩර් එකක් ගැන හරි ඒ බ්‍රෑන්ඩ් එක ගැන කියලා දෙන්න. ඒක රිවිව් එකක් තමයි. රිවිව් එකක් වුණාට හැමෝම කරන්නේ ගොඩක් ෆෝන් රිවිව් කරන කෙනේ. ෆෝන් හරි ලැප්ටොප් හරි නේ රිවිව් කරන්නේ. එහෙම නේ. හැම දෙයක් ගැනම පාවිච්චි කරන ඕනම දෙයක් ගැන රිවිව්. මේක හොඳද මේක නරකද ඇයි මේක හොඳ වුනේ ඇයි නරක වුනේ කියන එක රිවිව් එකක් කරන්න විනාඩි 5-6 වීඩියෝස් කරන්න පුළුවන් ඒ වෙනුවෙන්. ඒක තමයි දෙවෙනි එක. තුන්වෙනි එක තමයි කෑම හදන එක කුකින් කරන එක. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. ඒ වුණාට ඊට වැඩි දෙයක් කරන්න පුළුවන්. මොකද උයලා හිටන් ඒකම අරන් ගිහිල්ලා කාට හරි දන්නේ නැති කෙනෙකුට කන්න දෙන්න ඕන ටෙස්ට් කරන්න. මොකද දැන් ඔයාලා හදන කෑම අපි රසයි කීකේ කමෙන්ට් දැම්මම කවුරුත් දන්නේ ඒක රසද මොකද කියලා දන්නේ නැහනේ. ඉතින් ඒක මේ ගිහිල්ලා කාට හරි කෑම එක කන්න දීලා ඒක නිකන් එක්ස්පෙක්ට් නැති කෙනෙකුට දෙහින් දෙන්න ඕන. ඉතින් ඒක ප්‍රෑන්ක් එකක් විදිහට කරන්නත් පුළුවන්. ඒ රියල් කරන්නත් පුළුවන්. ඒ වීඩියෝ එක හදලා ඉතින් ටග් ගාලා ඉතින් කෑම හදනකොට ගොඩක් වෙලා ගන්න එපා. ඉතින් ඒක ඉක්මන් කරලා පාස් කරලා යවලා ඒක ඉවර කරලා ඒ විදිහට කරන්න පුළුවන්. මොකද ඒක බලන ගොඩක් කට්ටිය දැන් හදන එක කවුරුකවත් බලන්නේ නැහනේ. බෑ කන්න ගිහලා දුන්නට පස්සේ ඒ මනුස්සයා මොකද කියන්නේ ඒක රසයිද නැද්ද කියන එක අපිට බලලා ඒක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් හතරවෙනි එක තමයි ඩේ ප්ලෑන්ස් හදන එක. මිනිස්සු වර්ග කරන්න පුළුවන්. මිනිස්සු වර්ග කරනවා එයාලගේ ලෙඩ රෝග අනුව ජොබ් එක අනුව. ඉතින් එයාලගේ ඒ විදිහට එයාලගේ දවස ප්ලෑන් කරන්න හැටි. ඉතින් ලෙඩෙක් ඉන්නවා කියන්නේ එයාගේ දවස කොහොමද පටන් ගන්නෙ කොහොමද අවසන් කරන්නේ එයාට හැදෙන ඒ ගැන චුට්ටක් දැනුම තියෙන කෙනෙකුට ඒ දේ කරන්න පුළුවන්. අනික ජොබ් එකක් කරන කෙනා නම් එයා ලෙඩෙක් නම් ඉතින් එයා කොහොමද දවස පටන් ගන්න ඕනේ වැඩට යන්න කොහොමද පරිස්සම් වෙන්න ඕනේ මොනවා වගේද කියන දේ දැනුවත් කරන වීඩියෝ කරන්න පුළුවන් ඒ වෙනුවෙන්. ඉතින් පස්වෙනි එක තමයි පාසල් ළමංගේ දිනචරියාව. එයාලා දවස ගෙවා ගන්න ඕන කොහොමද? ඉතින් ඒ කෑම අරන් ගියත් කොහොමද කරන්න ඕන? පාඩම් කරන්න ඕන කොහොමද? කෑම එක අරන් ගිහලා පරිස්සම් කරගන්න හැටි, යාළුවොත් එක්ක පරිස්සම් වෙන හැටි ගිහලා සෙල්ලම් කරන දේවල්, ඒ වගේ දේවල් පොඩි ළමයින් වෙනුවෙන් කරන හැටි ඒක කරන්න පුළුවන්. අනිත් එක තමයි කෑ එක ගැන. කෑ කියන්නේ ඒක පොඩි ළමයින්ගේ කෑ එක නෙවෙයි.
ඒක හස්බන්ඩ් වෙන්න පුළුවන්, වයිෆ් වෙන්න පුළුවන්, චුටි අයගෙත් වෙන්න පුළුවන්. ඉතින් හස්බන්ඩ් වයිෆ් කියා කරන ගැන හස්බන්ඩ් සමහරට වයිෆ් කියා කරන්නේ නැහැ, වයිෆ් හස්බන්ඩ් කියා කරන්නේ නැහැ. ඉතින් ඒ වුණාම ඇති වෙන ප්‍රතිඵල මොකද්ද? මිනිස්සු වැරදි පාරවලට යන විදිහ එහෙම වුණාන් පස්සේ මොකද වෙන්නේ? මොකද කොතනින්ද වැරදි තමාරුත් තේරෙන්නේ නැහැ. මොකද්ද වැරදුනේ කියලාවත් කොහෙද කියලාවත් හොයාගන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේ තියෙන දේවල් ඔයාලට පුළුවන් හොයාගන්න මොකද වෙන්නේ කියලා එහෙම දේවල් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ ගැන ඇත්තටම මිනිස්සුන්ට බලන්න කියවන්න අහගෙන ඉන්න පුළුවන් වෙලාවල් තියෙනවා වැඩ ඇරලා ආපු වෙලාවට හරි. හස්බන්ඩ් ගැන හරි වයිෆ් ගැන හරි හොරෙන් දේවල් තේරෙනවද? ඉතින් අනිත් එක තමයි how to organize කියන එක. ඒක තමයි අල්මාරිය, ස්කූල් බෑග් එක, එතකොට කාමරේ, බාත්රූම් එක, ටී පැන්ට්‍රි එක, ඒ වගේ දේවල් ඕගනයිස් කරගන්න කොහොමද? ඒක හදන්නේ කොහොමද? ඒ අල්මාරිය මේවා වෙලා තියෙනවා කසල ගොඩක් වෙලා තියෙන කස් කරලා නැත්නම් ස්කූල් බෑග් එක, එතකොට කිචන් එක වෙන්න පුළුවන්, බාත්රූම් එක වෙන්න පුළුවන්. ඒක ලස්සනට හදාගන්න කොහොමද කියලා එක විදිහේ වීඩියෝ ඉදිරිපත් කරන්න පුළුවන් ගෙදර ඉන්න කෙනෙකුට, හවුස් වයිෆ් කෙනෙකුට. ඉතින් අනිත් එක තමයි හවුස් ඩෙකරේටර්. ඉතින් ඩෙකරේටර් හවුස් වෙන්න පුළුවන්, වාහනයක් වෙන්න පුළුවන්, බයික් එකක් වෙන්න පුළුවන්. ඒක කොහොමද ඩෙකරේට් කරන්නේ? ලස්සන කරන්න කොහොමද? කාර් එකක් කොහොමද ඇරේන්ජ් කරලා ලස්සනට තියාගන්නේ? ට්‍රීවල් එකක් කොහොමද? බෙඩ්රූම් එකක් කොහොමද? ගේ කොහොමද? කිචන් එක කොහොමද කියන එකත් ඉදිරිපත් කරන්න පුළුවන්. එක වීඩියෝ ඕන තරම් වීඩියෝ හොයාගන්න පුළුවන්. අනිත් එක තමයි 9 වෙනි එක. ඒක මම කියන්නේ එක කෑම වර්ග තියෙනවානේ. ඊළඟ කෑම වර්ග තියෙනවා, බීම වර්ග තියෙනවා. ඉතින් ඒවා වෙනස්ම විදිහට පාවිච්චි කරන හැටි. කෑම තියෙනවා, කෑම තිබුණාට ඒක බීමක් විදිහට හදලා ගන්න හැටි. බීම තියෙනවා, ඒක කෑමක් විදිහට කොහොමද කරන්නේ? කෑමයි බීමයි දෙකටම එකට කරලා සමහර දේවල් තියෙනවා හදන්නේ කොහොමද? උදාහරණයක් විදිහට කොකා කොලා තියෙනවා, සමහරව රත් කරනවා. රත් කරාට පස්සේ මේ වගේ දේවල් වෙනවා. ඒවා කෑම වලට දාලා මෙහෙම කරගන්න පුළුවන්. ඒ වගේ අයිඩියාස් තියෙන කට්ටිය වල ඉන්නවනේ. ඒ වගේ දේවල් ඉදිරිපත් කරන්න පුළුවන් ගෙදර ඉන්න කට්ටියට. ඒකත් කරන්න පුළුවන්. ඒ 9 වෙනි එක. ඉතින් 10 වෙනි එක තමයි සින්දු ට්‍රාන්ස්ලේට් කරන එක. තේරෙනවද? සින්දු ට්‍රාන්ස්ලේට් කරනවා කියන්නේ ඉංග්‍රීසි සින්දු තියෙනවා, හින්දි සින්දු තියෙනවා, පංජාබි සින්දු, දෙමළ සින්දු, සිංහල සින්දු. ඉතින් ඒ වගේ ජනප්‍රිය සින්දු ඕන තරම් හොයාගන්න පුළුවන්. හැබැයි බෑග්ග්‍රවුන්ඩ් එකට මියුසික් එකක් දාන්න නැතුව ඒ සින්දුවේ පළවෙනි වචන ටික කියනවා. ඒක ඔයාගේ ට්‍රාන්ස්ලේට් කරලා දෙනවා. ඒක තේරුම මේකයි කියලා එහෙම ඕන තරම් සින්දු තියෙනවා, ඕන තරම් දේවල් තියෙනවා හොයාගන්න පුළුවන්. ඒක ට්‍රාන්ස්ලේට් කරන එක. ඒක තමයි 10 වෙනි එක. 11 වෙනි එක තමයි how to become කියන එක. තේරෙනවද? ඉතින් how to become කියන්නේ ඒක පොලිස් ඔෆිසර් කෙනෙක් වෙන්න. පොලිස් ඔෆිසර් කෙනෙක් වෙන්නේ කොහොමද? ඒකට අදාළ සුදුසුකම් මොනවද? එතනට කොහොමද යන්නේ? ඉතින් ඒකට ගියහන් පස්සේ මුණ දෙන්න වෙන ගැටලු මොනවද? තියෙන වාසි මොනවද? ටීචර් කෙනෙක් වෙන්නේ කොහොමද? ඉංජිනේර කෙනෙක් වෙන්නේ කොහොමද? එතකොට ආර්මි ඔෆිසර් කෙනෙක් වෙන්නේ කොහොමද? බැංක් මැනේජර් කෙනෙක් වෙන්නේ කොහොමද? බැංක් ඔෆිසර් කෙනෙක් වෙන්නේ කොහොමද? ටීචර් කෙනෙක් වෙන්නේ කොහොමද? ඒ වගේ දේවල් කොහොමද වෙන්නේ? එතනට යන්නේ කොහොමද? එතනට මොනවද ඉගෙන ගන්න ඕන? ගියහන් පස්සේ තියෙන ලැබීම් මොනවද? නොලැබීම් මොනවද? අවාසි මොනවද කියන එක ඔයාලට ඒක කියා දෙන විදිහට කියා දෙන්න පුළුවන්. ඕන තරම් වීඩියෝ හදන්න පුළුවන්. දවස ගන්නවත් හදා දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඕන තරම් බලන්න කට්ටිය ඉන්නවා. අනිත් එක තමයි ලව් ටිප්ස්. ඒක ඉතින් එච්චරම ගොඩක්ම වැදගත් වෙන්නේ. ආදරේ කරන්න කොහොමද? දෙන්නේ තැනකට ගිහිල්ලා හැසිරෙන්නේ කොහොමද? ඒ වගේ දේවල් කියා දෙන්න පුළුවන්. ඉතින් ගොඩක්ම එච්චර වීඩියෝ හදා ගන්න හම්බෙන්නේ නැහැ එකෙන්. ඒකත් කරන කෙනෙකුට කරන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි ඕනම භාණ්ඩයක් යූස් කරන හැටි. නේද? අවන් එකක් ගොඩක් ඇත්තට ගොඩක් අය දන්නේ නැහනේ. යූස් කරන්නේ කොහොමද කියලා. අවන් එකක් තිබ්බට ඒක යූස් කරන්නේ කොහොමද කියලා දන්නේ නැහැ. බ්ලෙන්ඩර් එකක් තිබ්බට යූස් කරන්නේ කොහොමද කියලා දන්නේ නැහැ. වොෂින් මැෂින් එක යූස් කරන්නේ කොහොමද කියලා දන්නේ නැහැ. එතකොට ගොඩක් කිචන් වල තියෙනවා එක ඉලෙක්ට්‍රොනික තියෙනවනේ ගැජට්. ඉතින් ඒවා යූස් කරන හැටි කවුරුත් ඇත්තටම ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් මේක යූස් කරන්න මෙන්න මේ විදිහේ මෙන්න මේ විදිහේ මෙතන ස්විච් එකක් තියෙනවා. මේකෙන් මෙහෙම කරන්න ඕනේ කියන එක කියලා දෙන්න පුළුවන්. වීඩියෝ කරන්න පුළුවන් ඕන තරම් තියෙනවා. ඉතින් ඒක තමයි අනිත් අයිඩියා එක. 14 වෙනි එක විතර මම තෝරගත්තේ ඒක තෝරගත්තේ කොහොමද? කොහේ හරි යන හැටි. ඔව් කොහේ හරි යන හැටි කියන්නේ හිතන්න කොහේ හරි ට්‍රිප් එකක් යනවා කියලා. ඉතින් ගොඩක් මේ කරන්න පුළුවන් ට්‍රිප් යන කට්ටියට තමයි ට්‍රැවලින් කරන කට්ටියට. උදාහරණයක් විදිහට කතරගම යනවා. ඉතින් කතරගම යනවා නම් මෙහෙන් ඉඳන් යනවා නම් කොහොමද යන්න ඕන? ඊට පස්සේ මෙහෙන් ඉඳන් යනවා නම් කොහොමද යන්න ඕන? නුවරින් ඉඳන් යනවා නම් කොහොමද යන්නේ? පොළොන්නරුවෙන් ඉඳන් කොහොමද යන්නේ? ඉතින් අපි ගිහිල්ලා මොනවද කරන්න ඕන? ගියන් පස්සේ මුහුණ දෙන්න වෙන ගැටලු, කාමර ප්‍රශ්න නතර වෙන්නේ කොහොමද කියන සම්පූර්ණ ගයිඩ් එකක් දෙන්න පුළුවන්. විනාඩි 5න් 6න් වගේ 10න් විතර වගේ කරන්න පුළුවන් නම් ඕන තරම් මේ දේවල් වලට කට්ටියක් ඉන්නවා. සබ්ස්ක්‍රයිබර්ලත් හොයාගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ට්‍රැවලින් කරන කට්ටියට තමයි ගොඩක් මේක වැදගත් වෙන්නේ. ඊට පස්සේ අනිත් එක තමයි 15 වෙනි එක what is inside කියන එක. ඉතින් ඒක තමයි ඕනම දෙයක් අපිට කපලා පෙන්නන්න පුළුවන්. මම ඊයේ වීඩියෝ එකක් කරා අර එයාපෝඩ් එකක් ගල්ලා ඇතුලේ තියෙන මොනවද කියන බලන එක තමයි උදාහරණයක් විදිහට
ඒකේ ලෙදර් බෝලයක් කියලා හිතනවා ක්‍රිකට් සෙල්ලම් කරන බෝලයක්. ඉතින් බෝලයක් පල්ලා බැලුවම පස්සේ ඒක ඇතුලේ මොනවද තියෙන්නේ. ඉතින් ඒක හදලා තියෙන්නේ මෙන්න මේ වගේ. ඒකයි තියෙන්නේ මේවා. ඒ වගේ හිතන්න පොල් ගෙඩියක් කියලා හිතන්න පොල් ගෙඩියක් ගත්තා. සාමාන්‍යයෙන් පැල වෙලා තියෙන පොල් ගෙඩියක් කියලා හිතන්න චුට්ටක් මුල ඇවිල්ලා. ඉතින් ඒ වගේ පැලලා තියෙන පොල් ගෙඩියක් පොල්ලෙන් ලයින් කරාට පස්සේ ගෙඩිය හම්බෙනවා. ඉතින් ගෙඩිය හුද්ද කරාට පස්සේ මදේ තියෙන මදේ ඇතුලෙන් ඒක තියෙනවනේ. ඒක ඒ වගේ දේවල් පෙන්වන්න පුළුවන් what is inside කියන එක ඔයාලට මම හිතන්නේ තේරුම් ගන්න පුළුවන් මොකක්ද කියන්නේ කියලා. ඒ වගේ දේවල් කරන්න පුළුවන් ඒ වීඩියෝ එකෙන්. අනිත් එක තමයි ටයිම් ලැප්ස්. හරිද? ටයිම් ලැප්ස් එක දන්නවනේ. සාමාන්‍ය අට වර්ග තියෙනවා. ඒවා පැලවෙන්නේ කොහොමද කියන එක රෙකෝඩින් කරලා ඒක ටයිම් ලැප්ස් එකක් හදලා විදිහට ලස්සනට හදලා එන්න පුළුවන්. අනිත් ඒවා මල් පිපෙන ඒවා, ගස් වලින් කොළ හැදෙන හැටි, ඒ වගේ දේවල් අපිට ටයිම් ලැප්ස් විදිහට හදලා දාන්න පුළුවන්. මොකක් හරි දෙයක් කරනවා නම් ඒක ටක් ගාලා ඉක්මනින් කරලා චිත්‍රයක් ඇඳත් ඒක ඇඳේ කොහොමද ටයිම් ලැප්ස් එකක් විදිහට හදලා ඒක දාන්න පුළුවන්. අනිත් එක තමයි movie in 5 minutes. හරිද? movie in 5 minutes කියන්නේ චිත්‍රපටියක් ඕනම චිත්‍රපටියක් අපිට අතන දැන් චිත්‍රපට බලන්න වෙලාවක් නැහැ, නාට්‍ය බලන්න වෙලාවක් නැහැ. ඉතින් ඒක ඕන තරම් ෆිල්ම් හොයා ගන්න පුළුවන්. ඒක විනාඩි 5න් 6න් ඒක ෆිල්ම් එකේ ඒක මොකද්ද තියෙන්නේ, මොකද්ද ස්ටෝරිය, මෙහෙම වෙනවා කියලා. ඉතින් ඔයාලට ඕන තරම් ඒක කියලා වීඩියෝ එකක් හදලා ඒකට දාලා ෆොටෝ ටිකක් හරි දාලා චුටි වීඩියෝ තප්පර 10ට අඩු වීඩියෝ ක්ලිප්ස් දාන්න පුළුවන්. තප්පර 10ට අඩුව දැම්මන් පස්සේ කොපිරයිට් වදින්නේ නැහැ කියලා තියෙනවා. ඉතින් ඒ හින්දා තප්පර 10ට අඩු වීඩියෝ ක්ලිප්ස් දාලා හඳුන්වා දීමක් කරලා කියන්න පුළුවන්. චුටි දේවල් දාලා විනාඩි 5කින් 6කින් මූවි එක සම්පූර්ණයෙන්ම විනාඩි 5න් 6න් වට ඉවර කරගන්න පුළුවන්. අනිත් එක තමයි ටයිම් සේව්. ටයිම් සේව් එකත් ඒ වගේ තමයි. දැන් ඩ්‍රාමා මූවි එක තමයි ටයිම් සේව් එකත්. ඉතින් ඒ වගේම තමයි. ඉතින් ඒ විනාඩි 5න් 6න් සේරම කියලා දීලා එක කරන හැටි තමයි. මොකද ඒතර ඉතින් දැන් නාට්‍යයක් ආව කියලා දෙවෙනි ඉනිම කියලා හිතන්නකෝ. දැන් මේ ජනප්‍රියයි. ඉතින් ඒක බලන්න ඇත්තටම කට්ටිය වෙලා අනේ අද උනේ මේකයි. මෙයා මෙතෙන්ට ආවා, මෙයා මෙතෙන්ට ගියා, මෙතෙන් රණ්ඩුනා, මෙතන මෙහෙම වුණා, මෙතනින් ඉවරුණා. හෙට තමයි ඉතුරු කොටස කියලා ඉවර කරන්න පුළුවන්. හරිද? ඉතින් අනිත් එක තමයි ගැජට් රිවිව්. ගැජට් රිවිව් කියන්නේ ගොඩක් ගෙදර තියෙන අය රටවල් ඉන්න අයටත් කරන්න පුළුවන්. ගොඩක් ගැජට් තියෙනවා ලංකාවේ ඉන්න වැඩිය ඒ කිචන් වල ගෙදර වල තියෙන ගැජට් ඕන තරම්. ඉතින් ඒක මොකද්ද කරන්නේ මේ ගැජට් එක මේකයි වෙන්නේ, මේක පාවිච්චි කරන්න මේකයි, මේක වෙනුවට අපි කරන්න පුළුවන් මේකයි, මේක නැතුණත් තියෙන අවාසි මෙහෙමයි, තිබ්බම තියෙන වාසි මේ වගේ දේවල් කියලා අපිට ඕන තරම් කියා දෙන්න පුළුවන්. අනිත් එක තමයි challenges. challenges කියන එක ගොඩක් ඇත්තටම ගොඩක් කරන වඩුවේ කරන්න අමාරුයිනේ. ඉතින් අනිත් එක ඒ වගේ මිරිස් කන ඒවා, ඒතර අමුයෙන් කරවිල කන ඒවා, එළවලු අමුයෙන් කන ඒවා, පළතුරු බාගෙඩි දීච්ච කන ඒවා. ඉතින් අන්නාස ගෙඩියක් කියලා එක සාමාන්‍යයෙන් ඉන්නවනේ ඕන තරම් කට්ටිය. ඒක කටු පිටින් කනවා, පොල් ගෙඩිය කටින් ලිලි ගහනවා. ඒ වගේ challenges තමයි. ඉතින් ඒකෙන් කියලා දෙන්නේ. අනිත් එක තමයි top 5 top 10 කියන ඒවා දන්නවනේ. ඕනම දෙයක top 5 top 10 ඒ හොඳම පහ නරකම පහ ඒ වගේ දේවල් දැන් තියෙනවා හොයාගන්න තියෙනවා. ඉතින් ඒ වුණාට කරන්න පුළුවන් ඕන තරම් බලන්න කට්ටිය ඉන්නවා. හරිද? අනිත් එක තමයි බබාගේ වයස අනුව කරන දේවල්. චූටි බබෙක් කියන හිතන්නකෝ. දැන් ඉපදුනා. ඉපදුනාට පස්සේ මොනවද කරන්න තියෙන්නේ? බෙහෙත් ඉදින්න යන්න ඕන. මේ බෙහෙත මේ කාලෙම ඉඳ ගන්න ඕන. විද්ද නැත්නම් මේ වගේ දේවල් එනවා. නැත්නම් ලෙඩ රෝග හැදෙනවා. ඉතින් මේ වගේ දේවල් කරගන්න ඕන. බබා නැගිටින්නේ මේ කාලෙන්, දත් වෙන්නේ මේ කාලෙන්. ඇත්තටම ගොඩක් අය අම්මලාවත් දන්නේ නැහැ. සමහර අම්මලාවත් මොකද දැන් අම්මලා අඩු වයසින් ගොඩක් කට්ටිය මේ අවුරුදු 15 16 වෙනකොට ළමයි හැදෙන කට්ටියක් ඉන්නවා. ඉතින් ඒ වගේ අය කිසිම දෙයක් දන්නේ නැහැ. ළමයෙක් හම්බුනාන් පස්සේ මොකද වෙන්නේ කියලා. ඉතින් ළමයි තැන් තැන් වල පාරෙත් දාලා යනවනේ. ඒ හදාකට දැනෙතිකමටත් දාලා යන මිනිස්සුත් ඉන්න ඕන තරම්. ඉතින් කියා දෙන්න පුළුවන්. හම්බෙච්ච දවසින් ඉඳන් චූටි ෆොටෝ දාලා ඒ සම්පූර්ණ වයසක් යනකම් අවුරුදු 3-4ක් හරි වෙනකම් අවුරුද්දක් හරි වෙනකම් මේ දේවල් කරගන්න පුළුවන්. මෙහෙම වෙනවා කියලා කියා දෙන්න පුළුවන්. හරිද? අනිත් එක තමයි 24 වෙනි එක ඕනම දෙයක් හැදිලා තියෙන හැටි. හරිද? හැදිලා තියෙන හැටි දැන් සබන් කෑල්ලක් කියනවා. සබන් කෑල්ලේ හැදුන්නේ මෙහෙමයි. ඉතින් සබන් කෑල්ලට අවශ්‍ය දේවල්. ඉතින් ඒව හදාගන්න මේ දේවල් දාලා තමයි ඒක ඇතුලේ හදලා තියෙන්නේ. නැත්නම් සෙන්ට් එකක්. එනවා ඩියෝඩ්‍රන්ට්. ඒ වගේ ඕන තරම් දේවල් තියෙනනේ හැදිලා තියෙන හැටි, හදලා තියෙන හැටි. හරිද? ඉතින් ඒවා හදලා තියෙන දත් බෙහෙත් ඒවා හදලා තියෙන්නේ මෙහෙමයි. එහෙම දෙයක් අඩු වුණාන් පස්සේ මොකද වෙන්නේ කියලා ඔයාලට ඕන තරම් හොයාගෙන තොරතුරු හොයාගෙන වීඩියෝ කරන්න පුළුවන්. දවසක් වුණත් දවස් ගානවත් කරන්න වීඩියෝ ඕන තරම් තියෙනවා. හරිද? අනිත් එක තමයි ඇඳුම් තෝරගන්න හැටි. ගොඩක් අය ඇත්තටම ඇඳුම් තෝරගන්න දන්නේ නැහැ. බාල ඇඳුම් වලට අහු වෙනවා. සාරියක් ගත්තන් පස්සේ සාරියට අදාළයි පාට ඒ තැන් වලට යන්න ඕන මොන පාටද? එක පාට අයට ඕන මොන පාටද? මහත අයට කෙට්ටුවාට ඒ වගේ මොන සාරියද ගැලපෙන්නේ? සාරිය උතර ඇඳුම් සායවල ඩෙනිම් කලිසම් ඒ වගේ බාල ඒවා කොහොමද හොයාගන්නේ? ඔය ගණන් වැඩි ෂොප් වල අය ඒවා ගණන් වැඩි අය මොන රෙද්දෙන්ද හදලා තියෙන්නේ? ඒ වගේ දේවල් විනාඩි 3න් 4න් 5න් වගේ කියා දෙන්න පුළුවන් නම් ඒතර ලොකු වැලියු එකක් තියෙනවා. ඒ හින්දා ඒ ගැන කල්පනා කරන්න. අනිත් එක තමයි how to කියන එක. හොඳද? how to කියන්නේ කොහොමද කරන්නේ? ඉතින් මේක කරන්නේ කොහොමද?
ඉතින් දැන් සාමාන්‍ය දෙයක් කරනවා කියලා මොකක් හරි දෙයක් ඒක කරන්නේ කොහොමද කියලා හඳුන්වලා දීමක් කරන්න පුළුවන් කරලා පෙන්නලා. ගෙදර ඉන්න කෙනෙකුට හරි වැඩක් කරන ගමන් හරි part time එකක් විදිහට හරි කරගන්න පුළුවන් කොහොමද කරන්නේ කියන එක. ෆෝන් එකක් යූස් කරන්නේ කොහොමද, ලැප් එකක් යූස් කරන්නේ කොහොමද? ඒ වගේ ඉතින් කලිනුත් එකක් කියලා දුන්නා. ඒ වගේ එක සමාන දෙයක් තමයි මේක තවුට කියන එක ඕන තරම් වීඩියෝස් හොයාගන්න පුළුවන්. හරිද? කවදාත් ඉවරෙන්නේ නැති මාතෘකා තියෙන ඒවා තමයි ඒ වගේ දේවල්. අනිත් එක තමයි ප්‍රාණික් හීලින්. ඔයාලා ප්‍රාණික් හීලින් කියන එක දන්නවද නැතුවත් ඉතින් ප්‍රාණික් හීලින් කියන එක මාතෘකාවටද ගොඩක් වීඩියෝ ඇත්තටම අඩුයි. ප්‍රාණික් හීලින් කියන්නේ ගොඩක් මනස දියුණු කරලා ලෙඩ රෝග අඩු කරගන්න පුළුවන්, ලෙඩ රෝග හොඳ කරගන්න පුළුවන් දෙයක් ප්‍රාණික් හීලින් කියන්නේ. ගොඩක් ඇත්තටම අහලවත් නැතුව ඇති. ඉතින් ඒ ගැන ගොඩක් දැනුමක් තියෙන කෙනෙකුට තමයි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ YouTube එකේ එහෙම ගොඩක් වීඩියෝ ඇත්තටම නැතිම තරම්. ඉතින් එහෙම දැනුමක් තියෙනවා නම් මෙහෙම දේවල් කරලා ඒක නිලාල් වෙලා ඒ වගේ දේවල් කරන දේවල් තමයි ප්‍රාණික් හීලින් කියන්නේ. එහෙනම් ඒ ගැන කරන්න පුළුවන්. අනිත් එක තමයි ජාතක කතා කෙටියෙන්. ජාතක කතා වතරම් තියෙනවා හොයාගන්න. ඉතින් ඒක කෙටියෙන්. ඒ ජාතක කතා මෙහෙමයි මේක තේරුම මෙහෙමයි ඒක කෙටි තේරුමක් දීලා කෙටි කතාවක් විදිහට වගේ ඉක්මනින් හදලා කියලා කියන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් අය දන්නේ ජාතක කතා ඒ වගේ ගොඩක් ඉතින් තියෙනවනේ රජ කතා ආරම සේරම තියෙනවනේ. ඉතින් ඕනම ආගමක් ඉතින් ගන්න පුළුවන් ඒ කතා තියෙනවනේ. ඉතින් ඒ කතා කෙටියෙන්. හරිද? ඒක තමයි අනිත් එක. අනිත් එක තමයි මූවිස් කෙටියෙන්. විනාඩි 5න් 6න් ඕනම මූවි එකක් අපිට කෙටි කරලා ඒකේ මෙහෙම දේවල් නම් පටන් ගන්න මෙහෙමයි අවසන් වෙන්නේ මෙහෙමයි කියලා අපිට කියා දෙන්න පුළුවන් හැකියාවක් තියෙනවානේ. ඕනම රටක මූවි එකක් ගන්න පුළුවන්. ජපන් මූවීස්, චයිනීස් මූවි, ඉන්දියන්, ඒකට හින්දි මූවි ඕන එකක් ගන්න පුළුවන්. ලංකාවේ හරි පරණ මූවි එක ඕනම දෙයක් කරගෙන අපිට ඒක කියලා දෙන්න පුළුවන්. අනිත් එක තමයි daily vegetable and fruit price එක. price update වල දන්නවනේ. ඉතින් ඇත්තටම ගොඩක් අය දන්නේ නැහැ එළවලු පරතුරු දැන් කීයද යන්නේ, කඩේ කීයද, මාකට් එකේ තොග කීයද යන්නේ, ඒක කරන්නේ කොහොමද කියන එක කවුරුත් දන්නේ නැහැ. හින්දා දන්න කෙනෙකුට හැමදාම අපිට වීඩියෝ එකක් දාන්න පුළුවන්. දවසට දෙපාරක් උදේට හරි හවසට හරි දෙපාරක් දාන්න පුළුවන්. ඉතින් vegetable update කියන වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඔයාලට fruit and vegetable update එක price එක චුට්ටක් ඔයාලා check කරගත්තා. ඉන්න තැනක් තියෙනවා නම් නැත්නම් මාකට් එකට හරි කතා කරලා හරි ටිකක් check කරගත්තා. ඉතින් අපිට දාන්න පුළුවන් අදම vegetables වර්ග අත්‍යවශ්‍ය දේවල් තියෙනනේ. ඒ වගේ 10ක් පළතුරු වර්ග 10ක් හරි දාලා අපිට price list එක දාන්න පුළුවන්. මේ වගේ vegetable. මොකද vegetable කියන දේවල් කාලෙන් කාලට ගණන් අඩු වෙනවා වැඩි වෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි මට කියා දෙන්න තියෙන්නේ. තවත් ඕන තරම් තියෙන ideas. ඉතින් ඒ ideas already මේක ඇත්තටම ගොඩක් අඩු ideas. ඉතින් ඔයාලට ඕන තැනකට කරන්න පුළුවන් ideas ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඒක මම සම්පූර්ණ වීඩියෝ එක බලන්න කිව්වේ. මොකද සින්දු කියන දේවල් වලට ඇත්තටම මොනිටයිස් කරන්නත් බෑ. මහන්සි විතරයි. ගොඩක් අතර මහන්සි වෙන්නේ නැතුව තියෙන සින්දු වලට උනට මහන්සි වෙන අයත් ඉන්නවා හොඳට එඩිටින් කරන හදන අය. ඉතින් උනට සින්දු වලට මොනිටයිස් කරගන්න ගොඩක් අමාරුයි. DJ සින්දු වලට ඇත්තට මොනිටයිස් එක ගන්න බෑ කියලා දැන් නීතියක් තියෙනවා. ඒ හින්දා පුළුවන් තරම් බලන්න ගොඩක් හිතේ තියෙන ප්‍රශ්න අඩු කරගන්න පුළුවන් මේ වගේ දේවල් කරන එකකින්. ඉතින් තොරතුරු හොයාගන්න ජොබ් එකක් කරන ගමන් වුණත් මේක part time විදිහට උනත් full time විදිහට උනත් කරගන්න පුළුවන්. එහෙනම් මම නතර වෙන්න. මේ channel එකක් කරන්න ඉතින් එක දේවල් දාලා ඉන්නට වැඩි එකම මාතෘකාවක් කරද දාන්න එක හොඳයි. මොකද එතකොට ගොඩක් කට්ටිය ඒවට එකතු වෙනවා. ඉතින් මට උනත් මම මේක කරනවට වැඩි මට ඒ වගේ දෙයක් කරගන්න ලේසි කරා නම් ඒ වුණාට මම ඉතින් මේක කරන රස්සාවත් එක මට මේක කරන්න අමාරුයි. එහෙනම් මම දැන් මේක කරගන්නවා. ඉතින් ගියාට පස්සේ ලංකාවට ගියාට පස්සේ බලන්න වෙන මොකක් කරන්න. එහෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි මේක බලුවට. මම හිතනවා ගොඩක් කට්ටිය මේක බලයි කියලා. බලලා ideas අරගෙන කරන්න පුළුවන් දේවල් දැන් මෙතන 25 30ක් කිව්වනේ. කරන්න පුළුවන් දේවල් ටිකක් තෝරගෙන ඒ එකක් විදිහට කරගෙන ඉස්සරහට යන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් නතරන හැමෝටම තෙරුවන් සරණයි. ජය වේවා.